ඉතින් අපි ඔය ඉගෙන එනම ගහපන්, එනම ගහපන්. ගත්ත මට උඹ පේන්නේ නෑ බං. මරු. උඹට මම පේනවද? ඉන්විසිබල්. ඉන්විසිබල්. හරියක්. වෙලාව 6:00යි. අපි යන් පාප මිත්‍රයෝ ටිකත් එකතු කරගෙන කැම්පස් එක පැත්තේ මොකද්ද වෙන්නේ බලන්න. මේ බෝඩිමේ තියෙන විව් එක. මරු මාරයි. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. යන් ඈ? මොකද? මම යමන් කිව්වම ආ යමන් කියලා යමු. යම් යම්. ඉක්මනට ඉක්මනට. මොකද උඹ දාන්නේ? මං දන්නේ. යමන් යමන්. ඉතින් අපි ඔය ඉගෙන ගත්තා. එනම ගහපන්. ඉක්මනට යමන් නැගිටපන්. එනම ගහලා යන්න ඕන. සීට් අල්ලගන්න. මේ පන්නවල වුණේ බල පට්ට. පරම කරදරයක් අප්පා මට. තුවන් කන්න යන්නේ. තම පෝසයි ගුණ දෙන. තන තනම නම් දෙන. ක්ලෝස් කරලා දෙන්න. ආ දෙන්න. ඒක නෑ නේද? මට තියෙන සෙන්සුරා වගේ දැනෙන්නේ නෑ. මං ගිහලා වාඩි වෙන්නද? කොහෙන්ද? ඈ? කොහෙන්ද වාඩි? අතනින්. මං වාඩි වෙන්න බං. වීඩියෝ නෙවෙයි. මං ඉඳගත්තම. ෆොටෝ නේ. ඈ? අපිට හම්බුණා තව ඉවෙන්ට් එකක්. ලයිට් ආවා. මට උඹ පේන්නේ නෑ බං. උඹට මම පේනවද? ඉන්විසිබල්. ඉන්විසිබල්. හරියක් ඩිස්නි ගහනවා. මගේ ඕරා එක බං. ඈ අපි නොදන්න ඕරා. ලයිට් ආවා. එසේම නැවතත් ශාස්ත්‍රීය අපි ඒ ඉවෙන්ට් එකේ ඉඳන් කලින් ඉවෙන්ට් එකට ආයෙත් ආවා. මොකද එතන ඉඩ මදි පොඩ්ඩක්. අර කරන්නේ කොහොමද? මැටීරියල් එක ඉවර කරලා ඉතින් දැන් පොඩ්ඩක් ඔය තව ඉවෙන්ට් එකක් තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙන එක ගිහින් එන්න. බයි. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.